ඔය සියලු දෙනාම ඉතා ආදරයෙන් පිළිගන්නවා අද සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට ගෙනාවා ලස්සනම ලස්සන ගවුම් මොස්තරයක්. ඉතින් මේ ගවුම් මොස්තරේ කරගන්න අපිට ලොකු කාලයක් ගත වෙන්නේ නැහැ. ඒ වගේම ඉතාමත්ම අඩු රෙදි ප්‍රමාණයකින් ඉතාමත්ම ලස්සනට මේ ගවුම කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම කිව්වොත් මේ ගවුම අපේ කාර්යාලය යන යුවතියන්ට ඒ වගේම අපි එදිනෙදා ගමන් බිමන් සඳහා මේ ගවුම ගැලපෙනවා. ඒ වගේම තමයි කෙට්ටු සිහින් මහත ඕනම කෙනෙකුට මේ ගවුම් මොස්තරයක් ගැලපෙනවා. ඒ වගේම වයස් භේදයකින් තොරව තරුණ සහ මැදිවියේ වයස් වල අයට මේ ගවුම් මොස්තරය අපිට යොදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මහත අය සඳහා මේ ගවුම කරනවා නම් ඔයාලට පුළුවන් ඩාර්ක් කලර්ස් වලින් කරගන්න. ඒ වගේම ඔයාලට මේක ප්ලේන් කලර් එකකට යන්නත් පුළුවන්. printed material එකකින් කරගන්නත් පුළුවන්. ඉතාමත් ලස්සන ගවුම් මොස්තරයක් අරගෙන තමයි ඉතින් අද මම ඔයාලට ආවේ. ඒ වගේම මට ඔයාලට මේක පෙන්නන්න ඕන මම ස්ලීව් එක සඳහා යොදාගෙන තියෙන පැටර්න් එක. එතකොට ෆ්‍රන්ට් එක සහ බෑක් එක කොටස් දෙකකට වෙන වෙන ආකාරයට තමයි කරලා තියෙන්නේ. එතකොට මේ දෙක අපි සම්බන්ධ කරලා තියෙනවා ලූප්ස් ආධාරයෙන්. ඒ අතරින් අපි කෝඩ් එකක් යවාගෙන. ඉතින් අපි ෆැබ්‍රික් එකෙන්ම තමයි මේ ආකාරයට කෝඩ් එක දාගෙන තියෙන්නේ. ඒ වගේම මැගියා ස්ලීව් එක තමයි මේකට මම යොදාගෙන තියෙන්නේ. මම ඊට කලිනුත් ඔයාලට මැගියා ස්ලීව් එක සහිත වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ නිසා ඔයාලා ඒක බලලා අවබෝධය ලබා ගන්න, තවත් දැනුම ලබා ගන්න. ඉතින් ඊටාත්ම පහසු වටිනා ගවුම් මොස්තරයක් තමයි අද ඔයාලට අරගෙන ආවේ. ඉතින් අප අතර ගොඩාක් ආධුනික අයත් ඉන්න නිසා මට හිතුණා සිග සරල මොස්තරයක් කරන්න ඕන කියලා. නමුත් මේක මහු ශාස්ත්‍රයේ ඉන්න අයට පවා වටිනාකමක් ලැබෙයි කියලා මට හිතෙනවා. ඉතින් අපි බලමු මේ ස්කෙච් එකේ මේක පැහැදිලි කරන්නම් මැගියා ස්ලීව් එක. එතකොට ෂෝල්ඩර් එකෙන් මෙන්න මේ ආකාර ලූප්ස් දාගෙන ෆ්‍රන්ට් එක සහ බෑක් එක මේ ආකාරයට වෙන වෙන විදිහට තමයි කරලා තියෙන්නේ. ඒ වගේම මේකේ සයිඩ් ඩාට්ස් දාලා තියෙනවා. ෆ්‍රන්ට් එකේ ඩාට් එකක් දාලා තියෙනවා. ඒ වගේම ඉනට බෙල්ට් එකක් දාගෙන තියෙනවා. ඒ වගේම මට කියන්න අවශ්‍යයි මේකේ මම දෙපැත්තෙන් ස්ලිට් එකක් දාගෙන තියෙනවා. ඕපන් එකක් විදිහට. මේ ඕපන් එකත් ඇත්තටම ගවුමට අලංකාරයක් ගෙන දීලා තියෙනවා. ඉතින් අපි බලමු මෙන්න මේ ලස්සන ගවුම නිවැරදිව බ්ලොක් එක හදාගන්නේ. මේක නිවැරදිව රෙද්ද කපා ගන්නේ කොහොමද මසා ගන්න කියලා අපි බලමු. මුලින්ම අපි ගවුම සඳහා මූලික පතරම සාදාගත යුතු වෙනවා. එතකොට බේසික් බ්ලොක් එක හදාද්දී ඔයාලා මුලින්ම කොටුවක් හදාගන්න අවශ්‍ය වෙනවා. එතකොට මේ කොටුවට පළලක් අවශ්‍යයි. ඒ වගේම කොටුවට දිගක් අවශ්‍යයි. එතකොට පපුවටය 42 4න් බෙදලා එන 10 මාර මේ කොටුවේ පළල විදිහට අපේ ගවුම උස 45 මේ කොටුවේ දිග විදිහට අරගෙන මම කොටුව ඇඳ ගන්නවා. 42 බෙදීම 4 10 මාර. මේ අනුව කොටුවේ පළල 10 මාරට ඇඳ ගන්නවා. මේක තමයි අපේ high point shoulder line එක. එන්න මේ high point shoulder එකේ ඉඳන් මම පහළට ගවුමේ උස මෙන්න මේ ආකාරයට 46ක් ලකුණු කරනවා. එතකොට අපි මුලින්ම හදාන්නේ පිටුපස පළුව. පිටුපස පළුවේ මම ඊළඟට උරහිස පළල ලකුණු කරගන්නවා. උරහිස පළල ඇවිල්ලා තියෙනවා 15 මාර දෙකට බෙදුවම 7යි 4න් 3ක් මම මෙන්න මේ ආකාරයට මෙන්න මේක මගේ සෙන්ටර් ෆ්‍රන්ට් එක. සෙන්ටර් ෆ්‍රන්ට් එකේ ඉඳන් ඉදිරියට ලකුණු කරනවා. ඊළඟට මම ආම් හෝල් එක ඇඳ ගන්න අවශ්‍යයි. එතකොට ආම් හෝල් එකේ මෙතන high point shoulder line එකේ ඉඳන් පහළට මම ආම් හෝල් එක දෙකට බෙදුවාම 17 දෙකට බෙදීම 8 මාරට මම high point shoulder line එකේ ඉඳන් මේ ආකාරයට ලකුණු කරගන්නවා. එතකොට මේක තමයි මගේ underarm line එක. ඊළඟට මම shoulder පළල ලකුණු කරගත්ත තැන ඉඳන් underarm line එක දක්වා මේ ආකාරයට කොටුව ඇඳ ගන්නවා. ඊළඟට මම shoulder එකේ slope එකක් දෙන්න අවශ්‍යයි. අඟල් 1මාරක් මම මේ ආකාරයකට shoulder එක slope කරනවා. ඊළඟට මට කර ලකුණු කරගන්න අවශ්‍යයි. කර පළල මගේ. එතකොට කර පළල ගණිතී 14 4න් බෙදලා අඟල් භාගයක් අඩු කරව 3ක් කියලා මම කර පළල ලකුණු කරනවා. කර පළල ලකුණු කරගත්ත තැන ඉඳන් shoulder slope එක ලකුණු කරගත්ත තැන දක්වා අපි shoulder එක ඇඳ ගන්නවා. ඊළඟට කර ගැඹුර මම අඟලක් කියලා ලකුණු කරගන්නවා. ඒ අනුව මේ
ආකාරයට පිටුපස කරවටය ඇඳ ගන්නවා. ඊළඟට මගේ ආම් හෝල් එක දෙකට බෙදුවාම 8හමාරක් ඇවිල්ලා තිනවා. මම 8හමාර ටේප් එකට මේ ආකාරයට අරගෙන මේ ඉර දිගේ මේ ආකාරයට හැඩය ඇඳ ගන්නවා. එතකොට මේක තමයි මගේ ආම් හෝල් ලයින් එක. ඊළඟට මට ප්‍රධාන රේඛා තුන ඇඳ ගන්න අවශ්‍යයි. පපුව රේඛාව, ඉර රේඛාව සහ උකුල රේඛාව. උරහිස සිට පපුවට උස තියෙනවා 11හමාරක්. high point shoulder to bust. උරහිස සිට ඉනට තියෙනවා 15හමාරක්. 11හමාරට පපුව රේඛාව ඇඳ ගන්නවා. 15හමාරට මම ඉන රේඛාව ඇඳ ගන්නවා. ඉනේ සිට අඟල් 8ක් පහළින් මම හිප් ලයින් එක ඇඳ ගන්නවා. ඊළඟට මට ඩාට් එක ඇඳ ගන්න අවශ්‍යයි. පපුව අතර පරතරය. කියන්නේ අපි ඩාට් අතර පරතරය කියන මෙෂර්මන්ට් එක අරන් තිනවා 7හමාරක්. ඒක දෙකට බෙදුවාම 3යි 4න් 3ක්. මෙන්න මේ ආකාරයට ටේප් එකට අරගෙන මම 3යි 4න් 3 ලකුණු කර ගන්නවා. ඒක මම ඉන රේඛාවෙත් ලකුණු කර ගන්නවා. ඒ හරහා මම මේ මැද රේඛාව ඇඳ ගන්නවා. ඒ වගේම මේක පිටුපස පළුව නිසා මම ඩාට් එක පපුව රේඛාවට වඩා අඟලක් ඉහළින් තමයි ලකුණු කරන්නේ. මෙන්න මේ ආකාරය. එතකොට ඩාට් එකේ පළල මම අඟලක් කියලා ගන්නවා. එතකොට මම ඉන රේඛාවේ මැද ලකුණු කරගත්ත ඩාට් අතර පරතරය ලකුණු කරගත්ත තැන මැදි කරගෙන දෙපැත්තට අඟල් භාගය බැගින් ඩාට් එකක් ඇඳ ගන්නවා. එතකොට මේ උඩ අඟලක් ලකුණු කරගත්ත තැන දක්වා මේ ආකාරයට මම ඩාට් එක ඇඳ ගන්නවා. ඊළඟට මට ඉන ලකුණු කරගන්න අවශ්‍යයි. ඉන වටය 36 හතරෙන් බෙදුවම අඟල් 9ක් ඇවිල්ලා තියෙනවා. මම ඉන රේඛාවේ අඟල් 9 ලකුණු කරගන්න ඕනේ. මම මෙතන ඩාට් එකකට අඟලක් ලකුණු කරලා තියෙන නිසා මම ඩාට් විත් එකත් එකතු කරගන්න මේ 10ක් කියලා ලකුණු කරගන්නවා. මෙන්න මේ අන්ඩර්ආම් ලයින් එකේ ඉඳන් සයිඩ් සීම් එක ඉන දක්වා ඇඳ ගන්නවා. ඊළඟට මට හිප් එක ඇඳ ගන්න අවශ්‍යයි. හිප් එක අපි මැනගෙන තියෙනවා 43ක් කියලා ඇවිල්ලා තියෙනවා හිප් සර්කම්ෆරන්ස් එක. ඒක 4ෙන් බෙදුවම 10යි 4ෙන් 3ක් ඇවිල්ලා තියෙනවා. මම හිප් ලයින් එකේ 10යි 4ෙන් 3 ලකුණු කරනවා. ඉන ලකුණු කරගත්ත තැන ඉඳලා මම හිප් එක දක්වා කුඩා කර්ව් ෂේප් එකක් දීලා මම ඉන දක්වා ඇඳ ගන්නවා. ඊළඟට ඉනේ සිට පහළට එල්ප රේඛාව මම හෙම් ලයින් එක දක්වා දික් කර ගන්නවා. ඉදිරිපස මම අංශයේ ඩාට් එකක් අඳිනවා අඟලක. එතකොට මේ පිටුපස පළුවේ මගේ අඟලක ප්‍රමාණය මහ මෙහුවට පස්සේ වැඩි වෙන්න පුළුවන්. මේ ඩාට් ඉදිරිපස ඩාට් එක මහන ප්‍රමාණය අඟල ප්‍රමාණය මම ඒ නිසා පිටුපස ප්‍රමාණය අඩු කරලා මම මෙන්න මේ ආකාරයෙන් නැවත ආම් හෝල් ලයින් එකක් ඇඳ ගන්නවා. එතකොට මම මේ ලයින් එක කපා හැරලා මෙන්න මේ කොටස කපා හැරලා මෙන්න මේ අලුත් ආම් හෝල් ලයින් එකට තමයි මම බ්ලොක් එක ඇඳගන්නේ. එතකොට මම මේ පිටුපස පළුව බේසික් එක හදාගෙන අවසానයි. ඊළඟට අපි ඉදිරිපස පළුව සාදා ගමු. ඉදිරිපස පළුව සාදා ගන්න විටත් අපි මුලින්ම කොටුව හදා ගන්න අවශ්‍යයි. එතකොට 42 4ෙන් බෙදලා එන පපුව වටේ 10 කියන මෙෂර්මන්ට් එක කොටුවේ පළල විදිහට මම ගන්නවා. මේ කොටුවේ උස හැටියට high point shoulder line එකේ ඉඳන් මම 45 පහළට මැලගෙන යනවා. ඊළඟට මට shoulder එක ලකුණු කර ගන්න අවශ්‍යයි. උරහිස පළල අපි අරගෙන තියෙනවා 15 මාර දෙකට බෙදුවාම 7යි 4ෙන් 3ක් මම උරහිස පළල ලකුණු කරනවා. ඒ වගේම අන්ඩර්ආම් ලයින් එක අපි ඇඳ ගන්න ඕන. ඒ කියන්නේ ආම් හෝල් එක දෙකට බෙදුවාම එන 8හමාර ආම් හෝල් එක 17 දෙකට බෙදුවම 8හමාරක් මම මෙන්න මේ high point shoulder line එකේ ඉඳන් 8හමාරක් මේ රේඛාව දිගේ පහළට මැන ගන්නවා. ඒ අනුව මේ රේඛාව සහ උරහිස පළල ලකුණු කරගත්ත රේඛාව අපි මේ ආකාරයට ඇඳ ගන්නවා. උරහිසේ පළල ලකුණු කරගත්ත තැන ඉඳන් shoulder slope එක අඟල් 1හමාරක් ලකුණු කර ගන්න. ඒ වගේම කර පළල අඟල් 3ක් ලකුණු කර ගන්න. ඒ වගේම කර ගැඹුර මම 3හමාරක් කියලා අරගෙන තියෙනවා. කර වටය 14යි කර වටය බෙදනවා 4ෙන් 3හමාරක් ඇවිල්ලා තියෙනවා. 3හමාරට මම කර ගැඹුර ලකුණු කර ගන්නවා. ඒ අනුවම කර රේඛාව ඇඳ ගන්නවා. එතකොට අපේ මූලික කර අපේ බෙල්ලේ වටේ ගානටම තමයි මූලික කර ඇඳෙන්නේ. එතන ඉඳන්ම ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන දක්වා උරහිස ලකුණු කර ගන්නවා. ඊළඟට අන්ඩර්ආම් ලයින් එකේ සහ ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන අපි හරි මැද හොයා ගන්නවා. මේ ආකාරයට අපි ටේප් එක තියලා දෙකට නවල අපිට හරි මැද හොයා ගන්න පුළුවන්. එතන ඉඳලා අඟල් භාගයක් මම ඇතුළට මේ ආකාරයට ලකුණු කර ගන්නවා. ඒ ලකුණු කරගත්ත තැන හරහා යන ආකාරයට
රේඛාව ඇඳ ගන්නවා. ඒ රේඛාව දිගේ මම ආම් හෝල් එක ඇඳ ගන්නවා. කිහිරි කටවටය 17යි දෙකට බෙදුවම 8මාරක් මම මෙන්න මේ ආකාරයට ටේප් එක අරගෙන මේ රේඛාව දිගේ තියාගෙන යනවා. ওই ආකාරයට තියලා අන්ඩර්ආම් ලයින් එක දිගේ මම මේ විදිහට කර්ව් ෂේප් එක අඳිනවා. එතකොට මගේ 8මාර මෙතනින් තමයි නතර වෙන්නේ. මම එතනින් නතර කරලා කර්ව් එක ඇඳ ගන්නවා. ඊළඟට මට පපුව රේඛාව, ඉන රේඛාව සහ උකුල රේඛාව ඇඳ ගන්නවා. අපි පිටුපස ඇඳ වගේම හයි පොයින්ට් ෂෝල්ඩර් ලයින් එකේ ඉඳන් 11 මාරක් පපුවට සහ 15 මාරක් ඉනට අපි ලකුණු කර ගන්නවා. ඉනේ සිට හිප් එක දක්වා අඟල් 8ක් ලකුණු කර ගන්නවා. මේ 8 මම පොදු අගයක් විදිහට තමයි ගන්න. මේක වෙනස් වෙන්නේ නැහැ. ඊළඟට මම වේස්ට් එකට ඩාට් එකක් ඇඳ ගන්න අවශ්‍යයි. ඩාට් අතර පරතරය 7 මාරක් ආව දෙකට බෙදුවාම 3යි 4න් 3ට මම ඩාට් අතර පරතරය ඉන රේඛාවේ පපුව රේඛාවේ අපි දෙකේම ඒ මාගය ලකුණු කර ගන්නවා. ඒ අනුව මම මේ ආකාරයට රේඛාව ඇඳ ගන්නවා. අපි මේ ඩාට් එක පහළට අඟල් 6ක් දිගට තමයි ඇඳගන්නේ. මෙන්න මේ ආකාරයට ඉදිරිපස සහ පිටුපස දෙකම අපි අඟල් 6කට තමයි ඩාට් එක ඇඳගෙන තියෙන්නේ. ඊළඟට මම අඟලක් පළ ඩාට් එකක් අඳිනවා. මේ මැද ඉර දෙපැත්තට අඟල් භාගය බැගින් ලකුණු කරගෙන අඟලේ ඩාට් එකක් අපි ඇඳ ගන්නවා. ඒ වගේම ඉදිරිපස පළුවේ මම බස් පොයින්ට් එකටම ඩාට් එක අඳින්නේ නැහැ. එතන ඉඳන් අඟලක් පහක් කරලා තමයි මෙතනින් මම ඩාට් එක අඳින්න පටන් ගන්න. ඒ වගේම ඉන ලකුණු කර ගන්න අවශ්‍යයි. ඉන වටය 36 4 බෙදුම අඟල් 9 මම ඉන රේඛාවේ ලකුණු කර ගන්නවා. අඟල් 9ට අඟලත් එකතු කරගන්නමින් අඟල් 10ක් මම ලකුණු කර ගන්නවා. අඟලක් එකතු කරගත්තේ අපි මේ ඩාට් එකේ පළල ප්‍රමාණය. ඒ අනුව අන්ඩර්ආම් ලයින් එකේ ඉඳන් ඉන දක්වා සයිඩ් සීම් එක ඇඳ ගන්නවා. සයිඩ් සීම් එකේ මම අඟලක ඩාට් එකක් ඇඳ ගන්නවා. මෙන්න මේ ආකාරයට ඒ ඉර දිගේ අඟලක් මම පපුව රේඛාව මැදි කරගෙන දෙපැත්තට අඟල් භාගය බැගින් තියාගෙන තමයි අඳින්නේ. ඒ වගේම බස් පොයින්ට් එකේ ඉඳන් අඟල් 1මාරක් ඈඩ් කරමින් තමයි ඩාට් එක මම ඇඳගන්නේ. මේ ආකාරයට ඇඳගෙන ඩාට් එකේ උඩ රේඛාවට මම ආම් හෝල් එක ඇඳලා නතර කරපු තැන ඉඳන් මේ ආකාරයට රේඛාවක්. එතකොට මෙන්න මේ කුඩා කොටස මම බ්ලොක් එකෙන් කපලා ඉවත් කරනවා. මේ කොටස මම තිබුණොත් ආම් හෝල් එක අතර ලූස් එකක් හිටින්න පුළුවන් නිසා මම ඒ කොටස අතහැරලා දානවා. එතකොට ඔයාලට පේනවා මම මෙතන දැන් ඩාට් එක අපි මහද්දී අපේ සයිඩ් සීම් එක පිටුපසට වඩා අඟලක් කෙටි වෙනවා. අන්න ඒ ප්‍රමාණය අඩු කරන්න තමයි මම ඔයාලට මෙන්න මේ ආකාරයට පිටුපස පළුවෙන් අඟලක් කපලා ඉවත් කළේ. ඊළඟට මම හිප් ලයින් එකේ මගේ උකුල වටය ලකුණු කර ගන්න අවශ්‍යයි. උකුල වටය ඇවිල්ලා තියෙනවා 43ක්. 4න් බෙදුවාම 10යි 4න් 3ට මම උකුල වටය ඇඳ ගන්නවා. ඊනේ සිට පහළට මම සයිඩ් සීම් එක ඇඳ ගන්නවා. උකුල දක්වා ඇඳගත්තු රේඛාව මම පහළ මගේ හෙම් ලයින් එක දක්වා දික් කරගන්නවා. දැන් ඔයාලට පේනවා මම දැන් ඉදිරිපස මූලික පතරම කොටස ඇඳගෙන අවසන්. අපි ඕනම පැටර්න් එකට යන්න කලින් අපි මේ බේසික් බ්ලොක් එක අපි මුලින්ම සාදාගත යුතු වෙනවා. එතකොට මෙන්න මේ බ්ලොක් එක තුලින් තමයි අපි ඉදිරියට පැටර්න් එක සඳහා යන්නේ. ඉතින් අපි දැන් ඊළඟට අපේ පැටර්න් එක සඳහා යමු. ඉතින් එතකොට අද අපේ පැටර්න් එක තමයි මැග්යා ස්ලීව් එකක් සහිත ඩ්‍රෙස් එකක් තමයි කරගෙන යන්නේ. එතකොට ඔයාලට මම පෙන්නුව ආකාරයටම මේ මගේ උරහිස මාත සිට ඒ කියන්නේ අපේ කර ළඟ ඉඳන්ම ස්ලීව් එක දිගේ ලූප්ස් වලින් තමයි මේ ඉදිරිපස සහ පිටුපස කොටස් දෙක සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට මේකේ ෂෝල්ඩර් ඇටැච්මන්ට් එක නැහැ. එතකොට මේ ලූප් එක අතහැරියොත් අපිට මේ අතේ උරහිස අපිට වෙන් කරගන්න පුළුවන්. ඒ වගේම මේක මම ඉන වෙන් කරලා තියෙන්නේ. ඒ නිසා අපි මූලික පතරොමේ ඉදිරිපස පළුවේ ඉනෙන් අපි වෙන් කරගමු. උරහිසට ඉන දක්වා මම උස අරගෙන තියෙන්නේ 15 මාරක් කියලා. ඒ කියන්නේ මගේ වේස් ලයින් එක මම 15 මාරට තමයි අරගෙන තියෙන්නේ. මට මේක පොඩ්ඩක් උස වැඩි වගේ නිසා මම තවත් අඟලක් පහළට දික් කරනවා. එතකොට 16 මාරකට තමයි මගේ වේස්ට් එක මම අරගන්නේ. මම නැවතත් මේ ආකාරයට වේස් ලයින් එකක් ඇඳගෙන මම මෙන්න මේ අලුත් වේස් ලයින් එකෙන් තමයි කපලා වෙන් කරගන්නේ. ඊළඟට ඔයාලට පේනවා මෙන්න මේ ස්කෙච් එකට අනුව මේක බෝට් නෙක් එකක් ආකාරයට තමයි තියෙන්නේ. එතකොට මම මේ නෙක් එක මගේ කරගාවින්ම වගේ තමයි එන්නේ. මම මේකේ බෝට් නෙක් එක
ඇඳ ගන්න අවශ්‍යයි. මුලින්ම මම මෙතන මගේ උරහිස රේඛාව දිගේ අඟල් 1.5ක් එහාට ලකුණු කරනවා. ඔයාලට මේක කැමති ප්‍රමාණයකට ඈඩ් කරන්න පුළුවන්. අඟල් 2, 2.5, 3 ආදී ඕනම ප්‍රමාණයකට ඔයාලට මේක දික් කරගන්න පුළුවන්. ඒ වගේම මම මේකේ කර ගැඹුර 3.5ක් අරගෙන තියෙන කර ගැඹුර මම අඟල් 3කට ඉහළට ගන්නවා. ඊළඟට මම මේකේ ඉදිරි කර වටය ඇඳ ගන්නවා. මෙතන අපේ ලස්සනට කර හැඩය ඇඳිලා කියලා අපිට දැනෙනවා නම් අපිට පුළුවන් මේ කඩේලි තනිරක් බවට පත් කර ගන්න. ඊළඟට අපි මේ බ්ලොක් එකේ ස්ලීව් එකක් හදන්නේ නැහැ. අපි මේ ස්ලීව් එකේ බ්ලොක් එකක් හදන්නේ නැතුව මේ බ්ලොක් එක තුලම තමයි ස්ලීව් එක ඇඳගන්නේ. එතකොට මැගියා ස්ලීව් එක හදන්න ඔයාලට මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන් මැගියා ස්ලීව් එක කොහොමද හදාගන්නේ කියලා. එතකොට මම මෙතන උරහිස ඉඳලා අඟල් 3 කාලක් ඉහළට ඔසවනවා. අඟල් 3 කාලක් තමයි මම ඉහළට එසෙව්වේ. මම මේ ඇඳගත්තු කරේ ඉඳලා අඟල් 3 කාලක් ඉහළට ලකුණු කරගත්ත රේඛාව හරහා කෙලින් රේඛාව ඇඳ ගන්නවා. මෙන්න මේ ආකාරයට තමයි මම ඇඳගන්නේ. ඊළඟට මගේ මෙතන ඉඳලා මම අත දිග මාක් කරගන්න අවශ්‍යයි. එතකොට මගේ අත දිග මම අඟල් 5ක් කියලා ගත්තොත් මට මෙතන කොලේ යම්කිසි ප්‍රමාණයක් මදි වෙන නිසා මම මෙතනින් කොළ පටියක් අලව ගන්නවා. මෙන්න මේ ආකාරයට මම මෙතනින් කොළ පටියක් අලව ගත්තා. ඊළඟට මගේ උරහිස පළල ලකුණු කරගත්ත තැන ඉඳලා මම අත දිග අඟල් 5ක් කියලා ලකුණු කර ගන්නවා. ඊළඟට මම අත දිග අඟල් 5ක් ලකුණු කරගත්ත තැන ඉඳලා මෙන්න මේ රේඛාවට ලම්බක රේඛාව පහළ අතර මම ඇඳ ගන්නවා. එතකොට මම මෙන්න මේ ආකාරයට ස්ක්වෙයාර් රෝල් එකක් අරගෙන මෙන්න මේ රේඛාවට මේ කොටස මේ විදිහට තියලා මෙන්න මේ ආකාරයට රේඛාව ඇඳ ගන්නවා. එතකොට අපිට මෙතන ආංශක 90ක කෝණයක් තමයි හැදෙන්නේ. මේ විදිහට ඇඳගත්තු රේඛාව දිගේ මම අත වටය ලකුණු කරගන්න අවශ්‍යයි. එතකොට මම ඔයාලට කිව්වා මම මේකට ස්ලීව් එකක් හදන්නේ නැහැ කියලා. මම නමුත් අතේ මගේ මෙෂර්මන්ට් එක අරන් තියනවා අත දිග අඟල් 5ක් කියලා. එතකොට එතන අඟල් 5 වටේ අත පළල මම 13ක් ඇවිල්ලා තියෙනවා. එතකොට එක දෙකෙන් බෙදුවම 6මාරක් තමයි මෙතන අත්කට අපිට එන්න ඕන. මම මෙන්න මේකේ මගේ ආම් හෝල් එකේ ඇවිල්ලා තියෙනවා දෙකට බෙදුවාම 8මාරක් තියෙනවා. 8මාරෙන් අඟලක් අඩු කරාම 7මාරක් කියන ප්‍රමාණයට තමයි මම අත් වටය ලකුණු කරගන්නේ. එතකොට මම මෙතන 7මාරක් ලකුණු කරගන්නවා. එතකොට නමුත් මගේ ඇවිල්ලා තියෙන එතන 6මාර. ඔයාලට මේක 6මාරට වුණත් ගන්න පුළුවන්. එතකොට මට මේක කුඩා ලූස් එකක් තියෙනවා. මොකද අපි මැගියා ස්ලීව් එක ගොඩක් ටයිට් එකට බොහෝ වෙලාවට කරන්නේ නැහැ. ඒ නිසා තමයි අපි ආම් හෝල් එකේ භාගයෙන් අඟලක් අඩු කරලා මෙතන ලකුණු කරගන්නේ. එතකොට අපිට ගන්නට මේ ප්‍රමාණය 7මාරක් කියනවා. මේ 7මාර කියන්නේ මගේ අත් වටේ 6මාරයි අඟලක් වැඩි ප්‍රමාණයක් තමයි අඟලක් තමයි වැඩිපුර තියෙන්නේ. එතකොට ඒක මගේ ලෝස් එකක් විදියට මම තියා ගන්න. ඊළඟට මෙන්න ස්ලීව් එක ඇඳගෙන මම මෙතන ඩාට් එක ලකුණු අඳිනවනේ. අද මේ මැගියා ස්ලීව් ඩ්‍රෙස් එකේ මම මෙතන ඩාට් දෙකක් මහ ගන්නවා. ඒ වගේම මගේ වේස්ට් ඩාට් එකත් මම මහ ගන්නවා. එතකොට මම මේ ඩාට් එකේ ඉහළ කෙළවර දක්වා හැඩය මම මෙන්න මේ ආකාරයට ඇඳ ගන්න අවශ්‍යයි. මෙන්න මේ ආකාරයට මම කඩේරි වලින් ඉස්සලා හැඩය ඇඳ ගන්නවා. ඊළඟට මම මේ ඉදි දිගේ මේ ආකාරයට යා කර ගන්නවා. දැන් ඔයාලට පේනවා මෙතන දැන් ලස්සන ස්ලීව් එකක් අපිට හැදිලා තියෙනවා. එතකොට දැන් ඔයාලට පේනවා මෙතන මගේ ෂෝල්ඩර් දෙක අතර ස්පේස් එකක් තියෙනවා. අසාගෙන තියෙනවා. ස්පේස් එක මම කෝඩ් එකක් ආධාරයෙන් තමයි සම්බන්ධ කරගෙන තියෙන්නේ. එතකොට මට මෙතන යම්කිසි ප්‍රමාණයක් මගේ ෂෝල්ඩර් එකෙන් අයින් කරන්න අවශ්‍යයි. එතකොට මම මේකේ මගේ මෙන්න මේක තමයි දැන් නෙක් ලයින් එක. මේ නෙක් ලයින් එකේ ඉඳන් මම මේ අලුතෙන් හදාගත්තු අපේ ෂෝල්ඩර් එකේ ඉඳන් අඟල් එකක් හෝ ඔයාලට කැමති ප්‍රමාණයක් මේක අඩු කරගන්න පුළුවන්. නමුත් අපි මේ නෙක් ලයින් එකට බාධාවක් නොවන විදිහට තමයි අපි හිතමු මෙතන අඟල් 2මාරක් කරොත් අපේ නෙක් ලයින් එකට වඩා පහළට යනවා. එතකොට අපේ මේ නෙක් එක පේන්නත් ඕන. අපේ මේ ඩිසයින් එක ලස්සනට හැඩ වෙලා තියෙන්නත් ඕන. ඒ නිසා අපි මෙතනට අඟල් 1.5ක ප්‍රමාණයක් ලකුණු කර ගන්නවා. ඒ හරහා යන විදිහට මම රේඛාව ඇඳ ගන්නවා මගේ නෙක් ලයින් එක හමු වන තුරු. එතකොට මෙතන තමයි නෙක් එක මගේ හමු වන තැන. එතකොට මම මේ කොටස මගේ බ්ලොක් එකකින් කපලා ඉවත් කරනවා.
එතකොට මේ ආකාරයට නෙක් එක ආවා. මෙතන ඉඳලා තමයි මගේ ඉදිරිපස කොටසට මම බ්ලොක් එක ගන්න. එතකොට අපි මේකේ ලූප්ස් අල්ල ගන්න ඕනේ. ලූප්ස් ඩිස්ටන්ස් එක අපි මේකෙම මාක් කරගමු. එතකොට පළවෙනි ලූප් එක මගේ මෙතනින් තමයි එන්නේ. මෙන්න මේ ආකාරයට. එතකොට අපි මේ ලූප් එක අඟල් භාගයක් දිගට එළියට හිටින විදිහට තමයි අපි මහ ගන්න අවශ්‍ය වෙන්නේ. අඟල් භාගයක ලූප් එකක් තමයි එළියට තියෙන්න ඕන. එතකොට මම මෙතන ඩිස්ටන්ස් එක 1.3 කාලක ප්‍රමාණය බැගින් මේකට ලකුණු කරන්න. එතකොට මේ විදිහට තමයි මම ලූප්ස් ටික ලකුණු කරගන්නේ. එතකොට අපේ මේක අතරින් කෝඩ් එක යනකොට මගේ එහා පැත්තේ කොටසට එද්දි මෙතන අපිට ලස්සන ක්‍රොස් එකක් හැදිලා තමයි අපේ ස්ලීව් එක මේ අපේ ෂෝල්ඩර් එක උඩ අපිට තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මෙන්න මේ හයිලයිට් කරගත්තු ලයින් එක දිගේ තමයි අපි මේ ඩ්‍රෙස් එකේ ඇඟ කොටස කපා ගන්න අවශ්‍ය වෙන්නේ. ඊළඟට අපි පිටුපස පළුවෙත් අපේ බ්ලොක් එක පැටර්න් එක හදාගමු. එතකොට ඉනේ ඉඳලා මම ඉදිරිපස අඟලක් පහත් කර වගේම මේකෙත් මම අඟලක් පහත් කරගෙන අන්න ඒ ඉර දිගේ තමයි අපි ඉන කපල වෙන් කරගන්නේ. මේ විදිහට මම කපල වෙන් කරගත්තා. දැන් මේකේ මම අපේ කර පළල ලකුණු කරගන්න අවශ්‍යයි. මේ ෂෝල්ඩර් ලයින් එකේ මම අඟල් 1.5 ලකුණු කරගන්න. අපි ඉදිරිපසත් 1.5යි ලකුණු කරගත්ත ඒ ප්‍රමාණයම පිටුපසත් මම ලකුණු කරගන්න. ඊළඟට මම මෙතන කර අඟල් 2.5 පහත් කරගන්න. ඒ පොයින්ට්ස් හරහා කර ඇඳ ගන්නවා. මෙතන ෂෝල්ඩර් ස්ලෝප් එක ලකුණු කරගත්ත තැන ඉඳන් අඟල් 3 කාලක් මම ඉහළට ලකුණු කරගන්නවා. ඒ හරහාම මේ ආකාරයට රේඛාව වැද ගන්නවා. එතකොට මෙතන අපට අඟල් 5ක් මදි නිසා මම නැවතත් කොළපටියක් අලව ගන්නවා. උරහිස ලකුණු කරගත්ත තැන ඉඳන් මම මෙන්න මේ ආකාරයට අඟල් 5ක් ලකුණු කර ගන්නවා. මේ රේඛාවට ලම්බකව මම රේඛාවක් පහළට ඇඳ ගන්නවා. අඟල් 7මාරක් මම මේ රේඛාව දිගේ ලකුණු කරනවා. මෙන්න මේ ආකාරයට ආම් හෝල් එක දෙකට බෙදලා අඟලක් අඩු කරගෙන 7මාර තමයි මම මෙතන ලකුණු කරේ. එතන ඉඳලා මගේ බස් ලයින් එක දක්වා මම මේ ආම් හෝල් කර්ව් ෂේප් එක ඇඳ ගන්නවා. ඊට පස්සේ ඉදිරිපස අපි අඟල් 1 කාලක් මෙතන අඩු කර ප්‍රමාණයම පිටුපස පළුවේ අඟල් 1 කාලක් මම ලකුණු කරනවා. මේ පිටුපස කර අඳින විට ඔයාලා මෙන්න මේ ෂේප් එකට පොඩ්ඩක් මේ හරියට හාරවල වගේ ගන්න. මොකද නැත්නම් අපි මෙතන ලූප් එක එද්දී අපි මෙහි කොනට මෙහාට වෙන්න පුළුවන්. ඒ නිසා පොඩ්ඩක් මෙන්න මේ ආකාරයට ඇඩ් කරලා අඳින්න. එතකොට මේ කර මම අතහරිනවා. මෙන්න මේ විදිහට හැන්දාම අපිට මෙතනින් ලස්සනට 1 කාලේ ප්‍රමාණයට ලස්සනට කර මෙතන ගන්න පුළුවන් වෙනවා. අඟල් 1 කාල ලකුණු කරගත්ත තැන් දක්වා මේ ආකාරයට රේඛා වැඳ ගන්න. එතකොට මෙන්න මේ කොටස මගේ බ්ලොක් එකකින් කපලා ඉවත් වෙනවා. ඒ වගේම තමයි ඔයාලා තවත් අවධානය ලක් කරන්න ඕන දෙයක් තමයි මෙන්න මෙතන තියෙන ලූප්ස් ප්‍රමාණයට පිටුපස ලූප් සමාන වෙන්න අවශ්‍යයි. එතකොට අපි මෙතන ලූප් 1 2 3 4 5 6ක් නම් මෙතනත් අපේ 6ක් වෙන්න ඕන. නැත්නම් අපේ ලස්සනට මේ දෙක එකට ක්‍රොස් වෙන්නේ නැහැනේ. අපි දැන් අඟල් 6ක් අපි මෙතන ඩිස්ටන්ස් එක තියාගත්තේ 1.3 කාල බැගින් අපි මේ වගේ ස්පේස් එක තියලා අපිට හරියටම මේ වගේ 6ක්ම එන්න ඕන. එතකොට අපි පිටිපස්ස කරා මෙන්න මෙතනින් තමයි මම කපල වෙන් කරගන්නේ. අපි දැන් මේක කපල වෙන් කරගමු. දැන් ඔයාලට පේනවා මෙන්න මේ වගේ මම ඉදිරිපස පළුව මේ ආකාරයට තිබ්බා, පිටුපස පළුව මේ ආකාරයට තිබ්බා. එතකොට අපි උරහිසේ ඉඳලා අඟල් 1 කාලක් අපි පහත් කරා. 1 කාලේව දෙකක්. එතකොට 2.5 අපේ ગેප් එක තියෙන්න ඕන ප්‍රමාණය. අඟල් 1.5ක ප්‍රමාණයක් අපේ මෙතනින් ඇරිලා තියෙනවා. ඊටු දෙපැත්තට අඟල් භාගය බැගින් ලූප්ස් ඇවිල්ලා තියෙනවා. මම හිතන්නේ ඔයාලට දැන් මේක හොඳින් වැටහෙන්න ඇති කියලා. අපි දැන් ඉදිරිපස සාය හදාගමු. අපි මේකේ ලොකු ෆ්ලෑට් එකක් දෙන්නේ නැහැ. ඒ ලයින් ෂේප් කරලා මම දෙපැත්තේ පොඩ්ඩක් ස්ලිට් එකක් තියලා තියෙනවා. මෙන්න මේ ආකාරය. අපි මේකේ මුලින්ම ඩාට් අතර පරතරය දුර අපි පහළට රේඛාවකින් යා කරගමු. 3.4 තමයි ඩාට් අතර පරතරය. දෙකට බෙදුවාම එන අගය පහළට යා කර ගන්නවා. මැද ඉර දිගේ අපි ඩාට් එක දක්වා කපා ගන්නවා. ඩාට් එක මම ෆෝල්ඩ් කරගන්නවා. මේ ඇති වෙන හිඩස් අපි මේ ස්කර්ට් එකේ ඒ ලයින් ෂේප් එකට තියාගෙන මම මෙතන අඟල් 7ක වගේ ප්‍රමාණයක මම ස්ලිට් එකක් තියා ගන්නවා. මේ ආකාරයට මම කොලයක් කලව ගන්නවා. අද මම ස්කර්ට් එකෙන් මෙතන කොටස කපලා ඉවත් කරන්නේ නැහැ. මම මේකේ ඇඟ කොටසෙන් අඟල් භාගය බැගින් කපලා ඉවත් කරනවා. අඟල් භාගයක් ලකුණු කරලා ඇඟ කොටසේ මැද දක්වා හැඩ කරලා ඇඳ ගන්න.
මේ කොටස කපලා වෙන් කර ගන්න. පිටුපස පළුවෙත් මම කපලා වෙන් කර ගන්න. ඒ වගේම තමයි තව දෙයක් මේකේ කරගන්න අවශ්‍යයි. අපි පිටුපසෙන් මෙතන අපි කපලා ඉවත් කරගත්තා වගේම අපිට පේනවා මෙතන අපි අඟලක කොටස මෙතනින් අයින් කරගත්තා. නමුත් දැන් මේ බ්ලොක් එකේ මම ඒක කපලා ඉවත් උනේ නැහැ. අපි ස්ලීව් එක අපි මේ කොලේම හැදුව නිසා ඒ නිසා ඔයාලා මෙන්න මේක මේ පහළ අපේ වාටියෙන් මේ අඟලක ප්‍රමාණය කපලා ඉවත් කරගත යුතුයි. එතකොට අපිට මේ වගේ හැඩයක් එනවා. මොකද නැත්නම් අපිට ඉදිරිපස සහ පිටුපස අංශ සමාන කරගද්දී පිටුපස මේ අඟල වැඩිපුර තියෙන නිසා මෙතනින් දිග වැඩි වෙන්න පුළුවන් වෙනවා. එතකොට ඉදිරි සහ පිටුපස සාය කොටස් ඔක්කොම හදාගෙන අවසానයි. මම මේක ඉදිරිපසට සහ පිටුපසට දෙකටම එකම සාය කොටස තමයි බ්ලොක් එක හදාගෙන තියෙන්නේ. අපි බලමු දැන් මේක කොහොමද නිවැරදිව රෙද්දේ ඇඳලා කපා ගන්න කියලා. මෙන්න මේ ඩ්‍රෙස් එක කපා ගන්න මම මේ ලිනන් කියන මැටීරියල් එක තමයි අරගත්තේ. මේකෙන් යාර එකමාරක් තමයි අරගෙන තියෙන්නේ. යාර එකමාර ඊටමත් අඩු රෙදි ප්‍රමාණයකින් තමයි මේ ඩ්‍රෙස් එක අපි කරගන්නේ. මුලින්ම අපි ස්කර්ට් එකේ කොටස කපා ගන්නවා. මේක 60 පළල තමයි තියෙන්නේ. 60 පළල. මෙන්න මේ ආකාරයට ඔයාලට පුළුවන් ෆැබ්‍රික් එක මත මගේ බ්ලොක් එකේ සාය කොටස එලා ගන්න. මුලින්ම මම ඉදිරිපස සාය කොටස තමයි කපා ගන්නෙ. එතකොට මේක මගේ සෙන්ටර් ෆ්‍රන්ට් එක. එතකොට මම රෙද්දේ නැම්මට නමලා තමයි ගත්තේ. මේ කෙළවර මගේ සෙල්වෙජ් එක තියෙනවා. සෙල්වෙජ් එක කොටස් දෙකකට මේ ආකාරයට නැවෙන විදිහට මම සම්පූර්ණ එලා ගත්තා. මේ කොටස මේ ආකාරයට තියෙනවා. පහළට මම අඟලක මෙහෙම වාසියක් තියෙනවා. ඒ වගේම සයිඩ් සීම් එකට අඟල් භාගයක් සීම් අලවන්ස් එක තියෙනවා. ඒ වගේම වේස්ට් එකට අඟල් භාගයක් සීම් අලවන්ස් එක තියෙනවා. එතකොට මෙන්න මේ ආකාරයට තියාගෙන නැම්මට ඉදිරිපස කොටස කපා ගන්නවා. අනෙක් කොටස මම මේ බ්ලොක් එක මෙන්න මේ අතට හරවලා පිටුපස මැද අපිට සීම් එකක් එන විදිහට මෙන්න මේ ආකාරයට තියා ගන්නවා. මේ ආකාරයට අපේ සෙල්වේජ් එක අපේ සීම් අලවන්ස් එක විදිහට තියාගෙන මම මේ කොටස කපා ගන්නවා. ඒ අනුව අපිට සායේ කොටස 60 පළලෙන් අපිට ඉදිරිපස සහ පිටුපස කොටස් දෙකම කපා ගන්න පුළුවන් වෙනවා. අපි ස්ලිප් එක දාන තැන මේ ආකාරයට කට් මාක් එකක් දා ගන්නවා. එතකොට ඉදිරිපස කොටස නැම්මට තියලා මම කපා ගත්තා. සෙන්ටර් ෆ්‍රන්ට් එකේ කට් මාක් එකක් දා ගන්නවා. පිටුපස පළුවත් මම මේ ආකාරයට නැම්මට තියලා අඟල් භාගයක් බැගින් සීම් අලවන්ස් එකක් අපි තියාගෙන කපා ගන්නවා. එතකොට වේස්ට් එකට අඟල් භාගය, සයිඩ් සීම්කට අඟල් භාගය, ඒ වගේම මෙතන ස්ලීව් hem එකට මම අඟලක සීම් අලවන්ස් එකක් තියෙනවා. ඒ වගේම මෙතනටත් අඟල් භාගය බැගින් තියා ගන්නවා. කර වටේටත් අඟල් භාගය බැගින් මම තියා ගන්නවා. ඒ වගේම මෙතන ස්ලීව් එකේ hem එක කපනකොට මම අඟල් භාගයක් නවමින් නැවතත් ඒක අඟල් භාගය බැගින් නවාගෙන මෙතන මම මේ ෂේප් එක තියාගෙනම තමයි වටේට කපාගෙන යන්නේ. ඒකට මේ ආකාරයට තමයි මෙතන කැපෙන්නේ. ඒ වගේම මෙතන මම ලූප්ස් අල්ලන තැන්වල ප්ලේස්මන්ට් එකත් ලකුණු කර ගන්නවා. ඒ වගේම ඩාට් එකත් ලකුණු කර ගන්නවා. ඊතර ඩාට් පොයින්ට් එකෙන් මම පින් එකක් ඇතුල් කර ගන්නවා. ඩාට් පොයින්ට් එක මේ ආකාරයට ලකුණු කර ගන්නවා. පහලත් අපි මැද ඉර දිගේ ලකුණක් දාගන්න. මේ ආකාරයට ලූප්ස් වල අපි ප්ලේස්මන්ට් එකත් ලකුණු කර ගන්නවා. වේස්ට් එකෙත් අපි සෙන්ටර් බෑක් එකේ කට් මාක් එකක් දාගන්න. අඟල් 1.5 පළලට මම අපේ ලූප්ස් අතරින් යවන පටිය, ඒ කියන්නේ අපේ කෝඩ් එක 60 පළල සම්පූර්ණ කොටසක් කපා ගත්තා. එතකොට 30 බැගින් සම්පූර්ණ පටිය දිග 60කට තමයි අරගෙන තියෙන්නේ. ඒ වගේ පටි දෙකක් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම ලූප්ස් හදාගන්න මම අඟල් 1.5කට පටි කපා ගත්තා. මේකේ මම මේ ආකාරයට නවල කුඩා ලූප්ස් ටිකක් තමයි හදාගන්නේ. ඉනට බෙල්ට් එක සඳහා අඟල් 4ක් පළල පටියක් කපා ගන්නවා. මේක අපි 60ක් සහ ඊට අමතරව තවත් කොටසක් මම ජොයින් කරලා තමයි ගන්නෙ. නැත්නම් අපිට කොට බෙල්ට් එක කොටට තමයි ගන්න පුළුවන් වෙන්නේ. මෙතන අඟල් 60ක් දිගට සහ අඟල් තව 15ක් දිගට වගේ ප්‍රමාණයක කෑල්ලක් මම එකට ජොයින් කරලා ගන්නවා බෙල්ට් එක සඳහා.
ඒ වගේම මේක දිගේ අපි ලූප්ස් අල්ලගෙන ඇතුළට නමලා පටියක් වහන්න ඕන. ඒ සඳහා පටි කොටස් මම 4කුත් කපා ගත්තා. අඟල් 1මාරක් පළ. අපි බලමු මේ කොටස් ටික කොහොමද නිවැරදිව මසා ගන්න කියලා. මුලින්ම අපි ලූප්ස් ටික මසා ගන්නවා. මම මේ පැත්තෙන් අඟල් කාලයක් සහ මේ පැත්තෙන් මේ ආකාරයට නවලා මෙදින් මේ ආකාරයට නවලා මෙහෙම මහගෙන යනවා. මේ වගේ නැමුව පසු අඟල් 1.5ක දිගට දිගැරිය පස්සේ අපේ 2මාරක දිගට මම කොටස් කපා ගන්නවා. එක පැත්තකට කොටස් අපිට 12ක් අවශ්‍ය වෙනවා. එතකොට දෙපැත්තට අපිට 24ක් කොටස් කපා ගන්න අවශ්‍යයි. ඒ වගේම ලූප්ස් අතරින් යන කෝඩ් එකත් අපි මසා ගන්නවා. කටුවක් ආධාරයෙන් මම අනිත් පැත්තට හරව ගන්නවා. මෙන්න මේ ආකාරයට අපි පටිය හරව ගන්නවා. අපි මේ මොකද උඩින් නවලා මේ වගේ ස්ටිච් එකක් මැහුවොත් මේකේ රෆ් ගතියක් වැඩි වෙනවා. මේ විදිහට මැහුවාම රෆ් ගතිය ගොඩක් අඩු වෙනවා. අපිට මේ කෙලවර පොඩ්ඩක් ඇතුල් කරලා මේ ආකාරයට මහ ගන්න පුළුවන්. පිනට එන බෙල්ට් එකක් මහ ගන්නවා. මේ කෝඩ් කපා ගන්න මහගත්තු ලූප් එකක්ම අපි ඉනට අල්ල ගන්න අවශ්‍ය නිසා මේ කොටසක් වැඩියෙන් තියාගන්න. බෙල්ට් එකේ අපි කෙලවර දෙක මේ ආකාරයට ඇතුළට නමා ගනිමින් මේ හරහට මැහුමක් මහ ගන්න. මේ ආකාරයට හරවාගෙන අපි මේ නැමුම් ප්‍රමාණය දිගටම නමා ගනිමින් උඩින් මැහුමක් මහගෙන යනවා. අපි අනෙක් පැත්තට ස්ටිච් එකක් මහගෙන යනවා. ඊටපස්සේ කරවටේට බයස් පටියක් තියලා ඇතුළට නමලා මහ ගන්නවා. මේ ආකාරයට ඇතුළට නමලා මේ විදිහට මහගෙන යනවා. මේ ආකාරයට පිටුපස කර මසා ගන්නවා. පිටුපස ඩාට්ස් ටිකත් මම මසා ගන්නවා. මේ ආකාරයට ඩාට්ස් දෙකත් මසා ගන්නවා. ඉදිරිපස පළුවෙත් මේ ආකාරයට මම ඇතුළට නවලා කර මසා ගන්නවා. ඒකෙත් මම ඩාට්ස් ඔක්කොම මසා ගන්නවා. සයිඩ් ඩාට් එක මහනවා. සියලුම ඩාට්ස් මේ ආකාරයට මසා ගන්නවා. ස්ලීව් හෙම් එකත් මම මහ ගන්නවා. පිටුපස ස්ලීව් හෙම් එකත් ඒ ආකාරයට මසා ගන්නවා. මේ ආකාරයට මම ලූප් එක අරගෙන දෙකට නවනවා. මම මුල්ම අපේ ප්ලේස්මන්ට් එක ලකුණු කරගත්ත තැන, ඒ කියන්නේ මගේ ස්ලීව් එකේ කෙළවර තැන මම ඉස්සෙල්ලාම මේ ආකාරයට තියලා අඟල් භාගෙට මම මහගෙන යනවා. අපිට එකවරම මේ ආකාරයට පටියක්වත් අපි තියාගෙනම මසාගෙන යමු. අඟල් භාගයක් එළියට තියෙන ආකාරයට පටියක් තියාගන්නමින් තමයි මසාගෙන යන්නේ. වැඩිපුර අඟල් භාගයක් තියාගෙන දෙති පටියම කපා ගන්නවා. මේ ආකාරයට පටිය මම මේ අතට හරවලා අවුට්ලයින් එකක් මහගෙන යනවා. ඊළඟට දැන් මගේ ලූප්ස් ටික ඔක්කොම එළිය අතට මේ ආකාරයට හැරවෙනවා. මම මේ කොටස මේ ඇතුළට නමාගෙන නැවතත් නවා ගනිමින් ඇතුළට තියලා මහගෙන යනවා. අපිට මේ ආකාරයට තමයි අපි ලූප්ස් ඇල්ලුවාම තියෙන්නේ. මේ ආකාරයට ඇතුල් පැත්තට අපි නවල මහගෙන තියෙනවා. මේ ආකාරයට ලූප් එක අරගෙන එකමත් එක හිටින විදියට අපි තියාගෙන අපි රෙදි කොටසක් තියාගෙන තමයි මේක මහන්න ආරම්භ කරන්නේ. අඟල් භාගයක් එළියට හිටින විදිහට අපි මේක මහගෙන යනවා. අඟල් භාගයක් වැඩිපුර තියාගෙන අපි මේ ආකාරයට කපා ගන්නවා. අටින් එකට අවුට්ලයින් එක මහගෙන යනවා. මෙන්න මේ ආකාරයට අපි උඩ දෙපැත්තෙම මේ ආකාරයට ලූප්ස් මහ ගන්නවා. ඊළඟට ඒ වගේම අපි පිටුපස කොටසෙත් ලූප්ස් ටික මසා ගන්නවා. පිටුපස සායේ අපේ සෙන්ටර් බෑක් එකේ තියෙන සීම් එක අපි ඉස්සෙල්ලාම ඇටච් කරගන්නවා. පිටුපස ඇඟ කොටස මතට සාය කොටස තියලා ඇටච් කරගන්න. සෙන්ටර් බෑක් එකේ මම කට් මාක් එකක් දාලා තිනවා. එතනට අපේ සීම් එක තියෙන විදිහට ඔය ආකාරයට තියාගෙන තමයි මම මේක ඇටච් කරන්නේ. ඉදිරිපස ඇඟ කොටස මතට සාය කොටස තියාගෙන ඉදිරිපසත් මම ඇටච් කරගන්නවා. ඉදිරිපස සෙන්ටර් ෆ්‍රන්ට් එකේ හරි මැද ඇඳුමේ හරි මැදට තියලා මසා ගන්නවා. ඉන මම ඕලොක් කරගන්නවා. ඊළඟට අපි
සයිඩ් සීම් එක ඇටච් කරගන්නවා. මේ ආකාරයට ස්ලීව් කොටස් දෙක එක මත එක මේ ආකාරයට තියාගෙන අපි සයිඩ් සීම් එක මේ විදිහට මහනවා. හරියටම වේස්ට් එකට මේක සෙට් වෙන්න අවශ්‍යයි. ඒ වගේම අපේ සයිඩ් එකකින් ස්ලිට් එකක් තියෙනවා කියලා කිව්වා. අපි එතනින් මේක මහලා නතර කරනවා. අපිට මේ කොටස ඔලොක් කරලා මේ ආකාරයට තනි පොටක් විදිහට නවලා අපිට මේ ස්ලිට් එකේ ඕපන් එක මහ ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට ඔලොක් මැෂිමක් නැත්නම් මෙන්න මේ ආකාරයට දෙකකට නවලා අඟල් භාගේ කාල බැගින් දෙකට නවලා මහගෙන යනවා. මේ ආකාරයට අපිට ස්ලිට් එක මසා ගන්න පුළුවන්. ඊළඟට මම මේකේ වාටිය මසා ගන්නවා. මම අඟලක් තමයි හැම් එක මහන්න සොයින් එලවන්ස් එක තියුවේ. මම ඒක අඟල් භාගයක් නමලා නැවතත් අඟල් භාගයක් නමලා මහගෙන යනවා. ඒ වගේම අනෙක් කොටස මහනකොට මේ කොටස් දෙක එකට සෙට් කරගෙන හරියට මේ පැත්තේ ප්‍රමාණයටම තමයි අපි මේක නවා ගන්න ඕන. නැත්නම් අපිට එතන උස කොටක් එන්න පුළුවන්. ඊට අපි ලෝප් එකක් ඇටච් කරගන්නවා. අපේ සයිඩ් සීම් එකේ අපේ වේස්ට් එකේ හරි මැදට මේක දෙපැත්තට සමාන වන විදිහට තමයි ලූප් එක තියාගන්නේ. මෙන්න මේ ආකාරයට අපි ලූප් එක ඇටච් කරලා. ඒකට අපිට මේක ඇතුලෙන් අපේ බෙල්ට් එක පාස් කරලා යවා ගන්න පුළුවන්. ලූප් එක ඇතුලෙන් මගේ මේ කෝඩ් එකේ මම කටුවක් ආධාරයෙන් තමයි මේක පැත්තක කොටසක් දාගත්තේ. ඊළඟට අනෙක් පැත්තට මම මේ පැත්තට මේ කටුව ආධාරයෙන් ඇතුල් කර ගන්නවා. අපිට ඉක්මනින් දාගන්න පුළුවන් මේ වගේ කටුවක් දාගත්තට පස්සේ. මගේ මේ කොටස අරගෙන මම මේ ලූප් එක ඇතුළට දාගන්නවා. ඒ වගේම මේ පැත්තේ තියෙන කොටස මම අරගෙන මේ ලූප් එකට දාගන්නවා. දැන් ඔයාලට පේනවා එක කතරයක් ඇදිලා තියෙනවා. ඔය ආකාරයට මාරුවෙන් මාරුවට අපි සියලුම කොටස් ටික දාගන්න. මේ ආකාරයට බෝ එකක් විදිහට ගැට ගහගන්න පුළුවන්. ඒක හරිම ලස්සනට අපිට මේ උඩ ඇඳට පස්සේ අපිට මේ ඩිසයින් එක ලස්සනට කැපිලා පේනවා. මේ ඩ්‍රෙස් එක මැසුම් පස්සව අපිට මේ ආකාරයට තමයි එතකොට දිස් වෙන්නේ. ඒ වගේම ඉනට බෙල්ට් එක මේ ආකාරයට මම ගැට ගසාගෙන තිනවා. ඒ වගේම පහළ මේ විදිහට ස්ලිට් එකක් දාගෙන තියෙනවා දෙපැත්තෙම. ඉතින් ඊටාත්ම පහසුයි, වැඩි කාලයක් යන්නෙත් නැහැ. හරිම සැහැල්ලු ලස්සන ගවුමක්. ඉතින් ඔයාලා try කරන්න මේක මහා. ඉතින් මම හිතනවා ඔයාලා සියලු දෙනාටම අද ලෙසන් එක තුන ලොකු දැනුමක් ලැබෙන්න ඇති කියලා. ඉතින් වැඩි කාලයක් යන්නේ නැහැ. ඊටමත්ම පහසෙන් අපිට මේ ඩ්‍රෙස් එක කරගන්න පුළුවන්. ආධුනික අයට පවා අපිට පහසෙන් මේක කරගන්න පුළුවන් ලෙසන් එකක් වෙනවා. ඉතින් හැමදාමත් වගේ සතුටින් කියන්න කැමති බොහෝ දෙනෙක් මාත් එක්ක එකතු වෙනවා සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එක වෙත. ඉතින් අද සම්බන්ධ වුණ අය ඉන්නවනම් ඔයාලටත් පුළුවන් සුදර්ශනී සොයින් ඇකඩමි YouTube channel එක subscribe කරමින් මාත් එක්ක දිගටම රැඳී සිටින්න. ඒ වගේම තමයි බොහෝ දෙනෙක් මගෙන් ඉල්ලුවා ඔෆිස් පෑන්ට් එක කරන ආකාරය කියලා දෙන්න කියලා. ඉතින් ඊළඟ ලෙසන් එකේ මම බොහෝ දුරට බලාපොරොත්තු වෙනවා ඔයාලට මේ පෑන්ට් එක සඳහා මූලික පතරම කරන්න. ඉතින් ඊළඟ ලෙසන් එකේ නැවත හමු වෙනකන් අදට මම නවතිනවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් පරිස්සමින් ඉන්න.